හරි. මෙහෙම තමා U-Trading interface එකට ආවන් පස්සේ අපිට මුලින්ම පේන්න තියෙන්නේ. මේක අපිට හඳුන්වලා දීලා තියෙනවා සුපිරිම ට්‍රේඩින් එක කියන්නේ මෙච්චර කල් ලෝකෙ තිබ්බ නැති සුපිරිම ට්‍රේඩින් ක්‍රම ටිකක් අපිට හඳුන්වලා දීලා තියෙනවා. මේක තනිකරම රන් වෙන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් හරහා. මාසෙකට දෙපාරක් අප්ඩේට්ස් එනවා. හැමදාම ඩෙවලොප්මන්ට්ස් එනවා. මේක ඩෙවලොප් වෙන්නේ ට්‍රේඩර්ස්ලාගේ ෆීඩ්බැක් එකත් එක්ක. මොකද මේක හඳුන්වලා දුන්නේ ලෝකෙට 2022 ඔක්තෝබර් විතරනේ, සැප්තැම්බර් ඔක්තෝබර් විතරනේ. ඊට කලිනුත් තිබ්බා. හැබැයි ඒ AI මේකට සම්බන්ධ වෙලා මේක ආවේ 2022 ඔක්තෝබර් සැප්තැම්බර් විතර. අන්න ඒකත් එක්ක තමයි මේක මේ මාරු විදියට ඩෙවලොප් වෙන්නේ. එතකොට මුලින්ම මේක මෙච්චර සුපිරි නෑ. ට්‍රේඩර්ස්ලා මේක පාවිච්චි කරලා ෆීඩ්බැක් එක දීලා තමයි මේක දැනට ලෝකේ තියෙන සුපිරිම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් බවට පත් කරලා තියෙන්නේ. ඒ ට්‍රේඩින් වලට, ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලට අදාළ සුපිරිම ඉන්ටර්ෆේස් එක බවට පත් කරලා තියෙන්නේ. එතකොට අපිට මේ බොට් අපේ එක්ස්චේන්ජ් එකට කනෙක්ට් කරන්න අපිට එක්ස්චේන්ජ් එකෙන් API connection එකක් කියලා දීලා තියෙනවා. ඒකෙන් අපිට මෙයාව අපේ එක්ස්චේන්ජ් එකට බයින්ඩ් කරන්න පුළුවන්. ඒකෙදි ප්‍රධාන පෙළේ එක්ස්චේන්ජ් මෙන්න මේ තියෙන Gate IO, MEXC, BingX, Coinbase මෙන්න මේ කරගෙන KuCoin, Bitget, Bybit, OKX, Binance මේ ප්‍රධාන පෙළේ තියෙන ලෝකේ ප්‍රධාන පෙළේ තියෙන ඔක්කොම එක්ස්චේන්ජ් මේකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. අපි ඒක බලමු API bind කරන්න කොහොමද කියලා ඉස්සරහට බලමු. එතකොට අපි මේකෙදි අපේ සල්ලි කිසි කෙනෙකුට දෙන්නේ නැහැ. හරි. මොකද අපි අපේ සල්ලි තියෙන්නේ අපි ට්‍රේඩ් කරන එක්ස්චේන්ජ් එකේ. මේක ඇවිල්ලා ඉන්ටර්ෆේස් එකක් විතරයි. මේක අපිත් එක්ස්චේන්ජ් එකත් එක්ක බයින්ඩ් වෙනවා. හරි. අපි සල්ලි තියෙන්නේ එක්ස්චේන්ජ් එකේ. මොකද ඒකට හේතුව තමයි මොකද මේක මේ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකක් නෙමෙයි. අර පිරමීඩ ව්‍යාපෘති වගේ මේක මේ කාගේවත් සල්ලි ගන්නෙ නෑ. අපි මේක API bind එකකින්, API binding එකෙන් අපි මේක එක්ස්චේන්ජ් එකත් එක්ක කනෙක්ට් කරන විතරයි කරන්නේ. අපිට මේවා පාලනය කරන්න පුළුවන්. හරි. අපිට මේකට මැදිහත් වෙන්න පුළුවන්. හරි. අපිට මෙයාව කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එතකොට මෙයා වැඩ කරන්නේ අපේ නියෝජිතයා විදියට. හරි. අපිට ඔන්න ෆුලි කන්ට්‍රෝල් කරන්න පුළුවන්. සෙමි කන්ට්‍රෝල් කරන්න පුළුවන්. රයිට්. ඉස්සරහට අපි කතා කරන යන් එතකොට මේ මොකද්ද කියන කතාව තේරෙයි. හරි. මේක අපි ට්‍රේඩින් කරන්න අපිට දීලා තියෙන ක්‍රම ටික මොනවද කියලා බැලුවොත් හරි. මෙන්න මේ ට්‍රේඩ්ස් කියන එකට ගියාන් පස්සේ ඔටෝමේටඩ් තියෙනවා. දැන් අපි කියමුකෝ සල්ලි තියෙන කෙනෙක් ඉන්නවා කියන්නකෝ. සල්ලි තියෙන කෙනෙක් ඉන්නවා. එයාට සම්බන්ධ වෙන්න මේකට වෙලාවකුත් නෑ නේ. එතකොට එයාට පුළුවන් ෆුලි ඔටෝමේටඩ් වලට යන්න. එතකොට කලිනුත් තිබ්බා එහෙම දේවල්. එතකොට ඒ අර පිරමීඩ් වල ඒවා එහෙම ලොකු බොරුවක් නේ ගියේ නේද? එතකොට මේක එහෙම එකක් නෙමෙයි. මේක රියල් ෆුලි ඔටෝමේටඩ් තියෙන්නේ. එතකොට කෙනෙකුට ඒකට යන්න පුළුවන්. ඒ ඇරුණාම ඒ ඇරුණාම දවසකට සම්පූර්ණ AI generate කරන සිග්නල් 700ක් 800කට ආසන්න ප්‍රමාණයක් එනවා. ඒවල ඉන්නේ මෙන්න මේ වගේ, මෙන්න මේ තියෙන්නේ. ඒතර මේ මෙහෙම ඒ ස්පොට් ෆියුචර්ස් කලවමට තමයි එන්නේ. එතකොට මෙහෙම එකක් වෙන්නේ ලෝකේ පළවෙනි පාරට. එතකොට මේ සම්පූර්ණ මේ දේවල් සම්පූර්ණයෙන්ම නොමිලේ. හරි, 100%ක් සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ දේවල් දෙන්නේ. එතකොට තව කෙනෙකුට මේ සිග්නල් ඔටෝමැටිකලි දෙන්න සෙටප් කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඒ වුණාම කෙනෙකුට සිග්නල්. මැනුවල් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ වන් ටච් කියලා එකක් තියෙනවා. අපි ඉස්සරහට බලමු. ඒකට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ සිග්නල් මැනුවල් අරගෙන බොට් කෙනෙක් සෙටප් කරලා ඒකෙන් යන්න පුළුවන්. ඔන්න ඔය කියන ක්‍රම ටික අපිට මෙන්න මේ සුපිරි ඩෙවලොප්මන්ට් එකෙන් සුපිරි ඉන්ටර්ෆේස් එකෙන් අපිට දීලා තියෙනවා. අපි කතා කරමු ඉස්සරහට ඒ ටික කොහොමද කරන්නේ, බොට් කෙනෙක් සෙටප් කරන්නේ කොහොමද කියලා අපි ඉස්සරහට බලමු. ඒ ඔය ක්‍රම හතරම අපි ඉස්සරහට කතා කරමු. රයිට්, ඕකේ..